හැලෝ හැමෝටම ඉතින් ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා JNSL YouTube channel එකට. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ රුපියල් 36000ක වගේ බජට් එකකට බිල්ඩ් එකක් කරන්න හිතන් ඉන්න කෙනෙක්ට බිල්ඩ් කරන්න පුළුවන් ගේමින් PC එකක්. ඉතින් රුපියල් 36000ක් වගේ වෙද්දි හදාගන්න පුළුවන් බිල්ඩ් එකක්. ඉතින් මේකේ ගේම් අලුත් ගේම්ස් ගොඩක් ප්ලේ කරන්න පුළුවන්. GTA V, Watch Dogs 2, PUBG Mobile. එතකොට ගොඩක් ගේම්ස් හයි සෙටින්ස් වල වගේ ප්ලේ කරන්න පුළුවන්. සමහර ඒවා ලෝ පරණ ගේම් නම් ඔක්කොම වගේ අල්ට්‍රා සෙටින්ස් වල මේකේ ප්ලේ කරන්න පුළුවන්. ඉතින් අපි ගිහලා බලමු මේකේ ප්‍රොසෙසර් එක මොකක්ද කියලා. ඉතින් මේකේ ප්‍රොසෙසර් එක i7 first gen ප්‍රොසෙසර් එකක්. i7 860 gen ප්‍රොසෙසර් එක රුපියල් 5900ක් වගේ වෙන්නේ. මම අද ඔයාලට මේක ගෙනල්ලා තියෙන්නේ බයිකොරියා කියන ෂොප් එකේ වෙබ්සයිට් එකෙන්. ඉතින් ඒකේ ඔයාලට 3 months warranty මේකට හම්බෙනවා. රුපියල් 5900ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේ ප්‍රොසෙසර් එක නම් සාමාන්‍යයෙන් ඔයාලා ඉන්න නගරේ අනුව මේ පොඩ්ඩක් ගණන් වෙනස් වෙන්න පුළුවන්. සමහර ෂොප් වල මේක 6000 ගාණක් වගේ වෙනවා මේ i7 first gen processor එක. ඉතින් ඒක පොඩ්ඩක් බලලා ගන්න. ඊටත් තව එකක් කියන්න ඕනේ මේ ෂොප් මට recommend කරන්න බෑ මේ ෂොප් එකේ parts හොඳමයි කියලා. කියන්නේ හොඳම කියන්නත් බෑ නරකම කියන්නත් බෑ. දෙපැත්තම තියෙනවා. ඒකින්ද පොඩ්ඩක් ඔයාලට හොඳයි කියලා හිතන ෂොප් එකකින් මේකේ parts ගන්න. ඉතින් අපි බලමු මේ processor එකේ තියෙන specs මොනවද කියලා. ඉතින් මේක කෝස් 4ක් තියෙනවා මේ ප්‍රොසෙසර් එකේ. ට්‍රේඩ්ස් 8ක් තියෙනවා. බේස් ෆ්‍රීකවෙන්සි එක 2.8 GHz වලට එනකන් තියෙනවා. ටර්බෝ ෆ්‍රීකවෙන්සි එක 3.4 GHz වලට එනකන් තියෙනවා. 8MB ස්මාර්ට් කැච් මෙමරි එකකුත් මේකට තියෙනවා. ඉතින් මේක TDP එක 95 වෝට් මේ ප්‍රොසෙසර් එක. ඉතින් අපි බලමු මේකේ මදර්බෝඩ් එක අපේ PC එකේ. ඉතින් මේක first gen S55 මදර්බෝඩ් එක. අර සයිට් එකෙම තමයි මම මේකත් ගේන්නේ. ඉතින් රුපියල් 4500ක් වගේ වෙනවා මේ මදර්බෝඩ් එකත්. ඉතින් මේකට 3 months warranty වාට හම්බ වෙනවා බයිකොරියා කියන ෂොප් එකෙන්. ඉතින් කලින් කිව්වා වගේ recommend කරන්න බෑ හොඳම parts ගොඩක් හොඳයි කියලා මම recommend කරන්න බෑ. මොකද සමහර ඒවා හොඳයි සමහර ඒවා පොඩ්ඩක් අවුල්. ඒකින්ද පොඩ්ඩක් ඔයාලට හොඳ කියලා හිතකින් ගන්න. ඉතින් අපි බලමු මේකේ RAM එක. RAM එක මං 8GB RAM එකක් දාලා තියෙන්නේ. දැන්ට ඇවිල්ලා තියෙන ගොඩක් ගේම්ස් වලට 8GB නැත්තම් මදි වෙනවා RAM එක. ඉතින් 8GB දැම්මොත් ගොඩක් කල් ටිකක් හොඳට පාවිච්චි කරගන්න පුළුවන්. බජට් එකට හදන ඉඳ 8GB එකක්. ඉතින් රුපියල් 5900ක් වගේ වෙනවා. ඉතින් මේ RAM එකත් ටිකක් සමහර ෂොප් වල ගණන් වැඩි 6000 ගණක් වගේ වෙන්න පුළුවන් සමහර ෂොප් වල. ඉතින් මේක මේ ෂොප් එකේ 5900 කියලා තමයි වෙබ්සයිට් එකේ දාලා තියෙන්නේ. DDR3 මේ RAM එක 8GB DDR3 RAM එකක්. ඉතින් අපි බලමු VG එක මොකක්ද කියලා. ඉතින් මේක තමයි අපි අද ගන්න තියෙන VG එක. ඉතින් මේක GTX 960 2GB VG එක. ඉතින් මේක රුපියල් 14900ක් වගේ වෙනවා. ඉතින් මේ VG එක නම් ගොඩක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් සුපිරිම VG එකක් මේ VG එක. එන්නේ මේක ගොඩක්ම පරණත් නෑ. ඒ වුණාට ටිකක් පරණයි මේ VG එකත්. ඉතින් ඒ වුණාට මේකේ දැන්ට අවිලා තියෙන පරණ ගේම් ඔක්කොම අල්ට්‍රා ග්‍රැෆික්ස් වගේ දාලා ගහන්න පුළුවන්. GTA V වගේ ගේම්ස් උනත් හයි අල්ට්‍රා ගහන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් මේ VG එක අපේ වැඩේට ගොඩක් හොඳයි. රුපියල් 14900ක් වගේ වෙන්නේ බයිකොරියා කියන ෂොප් එකෙන්. ඉතින් මේක 3 months warranty වාට හම්බ වෙනවා. GTX 960 2GB VG එක මේක. ඉතින් මේකේ 4GB එකකුත් තියෙනවා. 4GB එක 19000ක් වගේ වෙනවා. මේක 14000ක් වගේ වෙන්නේ 2GB එක. 4GB එකක් ගත්තොත් ගොඩක් හොඳයි. ඒත් ඒකේ ගාන ටිකක් වැඩි. ඒකින්ද තමයි මම මේක ගත්තේ 14900ට 2GB GTX 960 VG එක. ඉතින් අපි ගිහින් බලමු අපේ power supply එක. ඉතින් 500 watt power supply එකක් රුපියල් 1100ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් power supply එකක්දී පොඩ්ඩක් හොඳ එකකින් ගත්තොත් තමයි ගොඩක් හොඳ. මොකද අපේ power supply එක PC එකේ වැදගත්ම part එකක් හින්දා ටිකක් හොඳ එකකින් දාන එක ගොඩක් හොඳයි. හැම parts එකකටම power දෙන්නේ මේකෙන් හින්දා. ඉතින් මම අරන් තියෙන 500 watt power supply එකක් අපේ වැඩේට ඇති ඒක. ඉතින් රුපියල් 1100ක් වගේ තමයි වෙන්නේ බයිකොරියා කියන ෂොප් එකෙන් 3 months warranty වාට හම්බ වෙනවා. ඉතින් මේ power supply එක සමහර power supply තියෙනවා අර 500 watt කියලා තිබ්බට සම්පූර්ණ දෙන්නේ 450 watt. ඒ නැතුව ඔයා පොඩ්ඩක් බලලා ගන්න මේ watt ගානයි ඔක්කොම ටිකක් හොඳ branded power supply එකක්. ඉතින් අපි බලමු ගිහිල්ලා අපේ hard drive එක. මේක මම 320GB hard drive එකක් දීලා තියෙන්නේ. ඉතින් gaming කරනවා නම් මේ 320 එක ටිකක් මදි. එතකොට ඔයාලා මේක 1500ක් වගේ තමයි වෙන්නේ මේ hard drive එක. ඉතින් මේක
මදි වගේ නම් 500GB හරි 1TB හරි අප්ඩේට් එකට යන්න පුළුවන්. මේක මං ගාන අඩුවට හම්බෙන හින්දා තමයි මම මේක දැම්මේ අපේ බිල්ඩ් එකට. ඉතින් මේකට 3 months warranty වට හම්බෙනවා. 320GB hard drive එකක් 320GB එකක්. අපි බලමු කේසින් එක මොකක්ද කියලා දාලා තියෙන්නේ. ඉතින් අද මං ගත්තේ ටිකක් ගාණෙන් අඩු ටිකක් ලස්සන කේසින් එකක්. මේකේ නම නම් දාලා නැහැ. මම මේක ගෙනල්න්නේ Neoview කියන shop එකේ website එකෙන්. ඉතින් මේක තමයි කේසින් එක ටිකක් විතර හොඳයි. මේ කේසින් එකත් මේක ඉතින් බජට් එකට හදන කෙනෙක්ට ටිකක් හොඳ කේසින් එකක්. ඉතින් මීට වඩා හොඳ කේසින් එකකට යන්න පුළුවන්. තව මේ ගානටම වගේ වලට ගන්න පුළුවන් G-Field F22 කියලා කේසින් එකක් තියෙනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳයි. ඒකත් 2050ක් වගේ තමා වෙන්නේ කේසින් එකත්. මම ඔයාලට ඒකත් පෙන්නන්න. මේ තියෙන්නේ ඒ කේසින් එක. කනෙක්ෂන් ස්ලෝ වෙලා තියෙන්නේ දැන් ටිකක්. ඉතින් මෙන්න මේ මෙතන තියෙන මේ 2050 කේසින් එක තමයි මෙන්න මේක golden field කේසින් එකක් මේක. ඉතින් F22 කියන කේසින් එක මේක. ඉතින් මේක 2050ක් වගේ වෙනවා. ඉතින් මම කලින් පෙන්නපු එකත් මේක වගේම තමයි මීට සමානයි. ඒක 2200ක් වගේ වෙනවා. මේක 2050ක් වගේ තමයි වෙන්නේ. මේකත් Neoview කියන shop එකෙන්. ඉතින් මේක USB 3.0 ඒකත් එක්ක මේ පැත්තෙනුත් ෆෑන් දෙකක් ගන්න පුළුවන්. ඔයාලට RGB ෆෑන් දෙකක්. ඉතින් මේක ගොඩක් හොඳ බජට් එකට හොඳයි මේ පෙන්නපු කේසින් දෙකම. ඉතින් හරි ඉතින් අද බිල්ඩ් එක රුපියල් 36000ක් වගේ වෙද්දි තමයි මම කරේ. මේක ගොඩක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. දැන්ට අවිල්ලා තියෙන PUBG Mobile, තව GTA V, Watch Dogs 2, Origins, Odyssey, තවත් ගොඩක් ගේම්ස් පරණ ගේම් නම් ඔක්කොම වගේ මේකේ ප්ලේ කරන්න පුළුවන්. ඉතින් අල්ට්‍රා වගේ දාලා පරණ ගේම් අලුත් ගේම් නම් high medium වගේ settings වල ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. ඉතින් අනිවාර්යෙන් තව ඔයාලට කැමති බිල්ඩ් එකක් තියෙනවා යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් අද ගෙනාපු වීඩියෝ එකට හොඳයි කියලා හිතනවා. ඉතින් like කරලා subscribe කරලා අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් හැමෝටම සුබ දවසක්. තවත් බිල්ඩ් එකකින් හමු.